ඈත කඳුකරයේ ඉඳලා දුෂින් ගුරුතුමා එක්ක මම ඇවිදගෙන ආපු ඒ පාසටහන් සොයා යන්නට හැකි නම් මං ඒ පාසටහන් සොයා සිප වැළඳ ගැනීමට සූදානම්. එදා මේ අනිවාර්ය වටිනාකම මේ මන්මාවත් හැම දෙයකටම වඩා මට වටිනවා. මගේ ආදරණීය ගුරුතුමා එක්ක ඇවිදගෙන ගියේ ඒ අඩිපාර, ඒ ආලෝකය ලබා දුන් කාලගුණය, මට නව ජීවිතයක් ලබා දීපු ඒ ආලෝකයට මගේ ගුරුතුමාගේ මඟ පෙන්වීමටත් මම කෘතඥතාවය පළ කරනවා. එදා පායපු ඉරටත් ඒ කාලගුණයටත් ස්තුතිවන්ත වේවා. මගේ ආදරණීය ගුරුතුමා, මේ රූස්ස පොප්ලර් ගස් දෙක මගේ ආදරණීය ගුරුතුමා අලුත් පාසලේ පුස්තකාලයට ගියා, කෑමට ගියා, ඉගෙන ගන්න ගියා. මේ හැම තැනකදීම මට පෙනුනේ, මේ හැම තැනකදීම මට පෙනුනේ ප්‍රතාපවත් රූපය විතරයි. මගේ ආදරණීය ගුරුතුමා, දුෂේ, මං ඔහුට ආදරේ කළා. මම එවපු කිසිම ලිපියකට එතුමාගෙන් පිළිතුරු ලැබුණේ නෑ. සමහර විට මගේ ආදරණීය ගුරුතුමා හිතන්නේ නැති මට පිළිතුරු ලිපියක් ලිව්වත් මගේ අධ්‍යාපනයට බාධාවක් වෙයි කියලා. ඒ යෝධ ප්‍රතාපවත් මූණ කවදාවත් මට අමතක කරන්න බෑ. දුෂේ, මේ මහ පොළව තරම් ප්‍රපාතවත්, මේ මහ පොළව තරම් ප්‍රතාපවත් මගේ ආදරණීය ගුරුතුමා, මගේ ආදරණීය ගුරුතුමා දුෂේ, මං ඔහුට ආදරේ කළා. දුෂේ, මං ඔහුට ආදරේ කළා. දුෂේ. අතිශය සෞම්‍ය, අතිශය සෞන්දර්යයෙන් පරිපූර්ණ සුන්දර සන්ධ්‍යාවක් වේවා ඔබ සැමට. අද සුවිශේෂී දවසක්, මාර්තු මස 8 වන දින. මානව ශිෂ්ටාචාරය පුරා අපි දන්නවා කාන්තා භූමිකාව සුවිශේෂී වූ මේ අසිරිමත් ජීවන රටාවට, ඒ වගේම මේ ලෝකයෙහි බිහිවීමට කාන්තාව නම් වූ උදාහරණීය වස්තුව නිරන්තරයෙන්ම නිබඳ දායකත්වයක් ලබා දුන්නා. ඒ දායකත්වය දියණිය, බිරිඳ, ආදරණීය මෑණියන් එලෙසින් අපට මේ සමාජය අතිශය සුන්දර කළ සුන්දරතම වස්තුවක් තමයි කාන්තාව. ඉතින් අද මාර්තු මස 8 වන දින ඒ ලෝක කාන්තා දිනය. ඒ දිනය නිමිති කරගනිමින් ඒ දිනයට සාධාරණීකරණයක් කරන්නට මම හිතන්නේ මේ කාන්තාව සමාජයේ විඳින්නා වූ ඒ කරන්නා වූ මහා මෙහෙවරට ඇගයීමක් ලැබෙනවාද කියන තැන අපිට සැකසහිත ස්ථාන මතුවෙනවා. ඉතින් මේ හැම දෙයක්ම කතිකා කරගනිමින්. අප කලා පරපුර සංවිධානය කරන ලබන අල් තිනියා දුයිසෙන් එක්ක සැන්දෑවක්. මානව හිතවාදී ගුරුවරයෙකුගේ මානව ප්‍රේමය ගැන කියවෙන ගුරු ගීතය, සාහිත්‍ය කෘතිය, වේදිකා නාට්‍ය, සිනමා පටය සමග ස්වභාවිත සංගීතයෙන් රස ගැන්වෙන මේ සෞම්‍ය සැන්දෑව මෙතැන් සිට ආරම්භ වග. කරුණා සමාපත්තියට පිළිපන් ආදරණීය මිනිසුනි, ඔබ උදාර මිනිසුන් ලෙස පිළිගන්නට අපි පසුබට වන්නේ නැහැ. එසේනම් අප සූදානම් මේ සුවිශේෂී අවස්ථාවට අපි ආරාධනය ලැබ මේ අවස්ථාවට සපැමිණි මහා විද්වතුනි, මා ගෞරවයෙන් යුතුව ආරාධනා කරනවා ඔබ සමග සංවාදාත්මකව මේ ගුරු ගීතය නැමැති අසීමිත මහා පුස්තකය මේ ලෝකේ හැම රටකම අසිරිමත් වූ නිර්මාණයක් බවට පත් වෙනවා. එය කෘතියක් පමණක් නෙවෙයි, වේදිකා නාට්‍යයක් පමණක් නෙවෙයි, සිනමා පටවලින් අපේ හදවත් මහා අතිශය සාහිත්‍යකරණයේ ඉහළම තැනකට රැගෙන ගියා. පරිසරය පුරා සෝදාපාලුවට ලක් වෙන සියලුම ස්ථානයන් සියුම්ව ස්පර්ශ කරමින් ඒ හැම ස්පර්ශයක්ම අපේ හදවතේ තැන්පත් කළේ අසීමිත විශාල කතන්දරයක් අපට කියා දෙමින්. ඉතින් ඒ හැම කතන්දරයක්ම අහන්නට මේ සන්ධ්‍යාවේ පෙළ ගැසුණු ඔබ සැමට සුබ සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරමින් මා ගෞරවයෙන් යුතුව ආරාධනා කරනවා මහාචාර්ය ගාමිණී රත්නශ්‍රී මැතිතුමනි ඔබතුමන්ට, ඒ වගේම උපාලි ගම්ලත් මැතිතුමනි ඔබතුමන්ට, කථිකාචාර්ය තරිඳු වීරසිංහ මැතිතුමනි ඔබතුමන්ට, මාධ්‍යවේදී විදුර අබේනායක මැතිතුමනි ඔබතුමන්ට, ඒ වගේම උවිදු විජේවීර සහෝදරයාණනි ගෞරවයෙන් යුතුව ඔබට මේ අවස්ථාවේදී මා ආරාධනා කරනවා අසුන් මත රැඳෙමින් මේ සුවිශේෂී සන්ධ්‍යාව අප සමග කථිකා කරන්නට. ඇතැම්ම ගුරු ගීතය මුල්ම පූර්විකාව රැගෙන අපේ හදවත්වලට මහා වැළපිල්ලක් සමග කියා පෑවා. මේ ලෝකයේ තිබෙන්නා වූ අනියත බවක්. නමුත් මේ සියල්ල එකලු කොට අපට හැකියාව තිබෙනවා අද දවසේ ගුරු ගීතය නම් වූ සොඳුරු ගීතයෙහි සොඳුරු ප්‍රකාශනයෙහි ඒ වගේම මේ සිනමා පටයෙහි පූර්ණ අර්ථය අපට හැඳින ගන්නට හැකියාව ලැබෙනවා. මා මේ අවස්ථාවේදී ගෞරවයෙන් ආරාධනා කරනවා දෙවනි පරපුරේ නායක උවිඳු විජේවීර සහෝදරයණනි, මා ගෞරවයෙන් යුතුව ආරාධනා කරනවා ඔබතුමන්ට ඒ අවස්ථාව දැන් ඔබටයි. අපේ විද්වත් මණ්ඩලය ඇතුළු අද මෙතනට සහභාගී වෙලා ඉන්න සියලු දෙනාගේම අවසරයි. ඉතින් මං හිතන්නේ තරංග අහපු විදියට ගුරු ගීතයේ පොත මං හිතන්නේ අපේ ගොඩක් දෙනෙක් කියවලා තියෙනවා. ගුරු ගීතයේ පොත අපි ගොඩක් අපේ රටේ ප්‍රසිද්ධ වෙන්නේ මේ ගුරුගෝල ප්‍රේමයක් එක්ක. මං හිතන්නේ අපේ තරුණ පරම්පරාව, විශ්වවිද්‍යාල ශිෂ්‍ය පරම්පරාව මේ ගුරු ගීතය ගොඩක් ග්‍රහණය කරගන්නේ අල්තිනායි දුයිෂෙන්ගේ ප්‍රේම කතාවත් එක්ක. ඉතින් මං හිතන්නේ මගෙන් අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ සෝවියට් දේශයේ සමාජය සහ මේ ගුරු ගීතය කොහොමද සෝවියට් සමාජයට බලපෑමක් ඇති කරේ කියන කාරණාව. ඔව්. ඉතින් මං හිතන්නේ ගුරු ගීතය ගැන ඒ සාහිත්‍ය පැත්ත, ඒ ආදරණීය බව, ප්‍රේමණීය බව ගැන කතා කරන්න ලොකු විද්වතුන් ප්‍රමාණයක් ඉන්න නිසා මම ගුරු ගීතයේ මේ සමාජ පසුබිම සහ මේ දේශපාලන පසුබිම ගැන පොඩි විග්‍රහයක් කරන්නම්. දැන් ගුරු ගීතයේ පොත ලියන්නේ චිංගිස් අයිත්මාතව් කියන ලේඛකයා. එතකොට ගුරු ගීතයේ පොත ලියවෙන්න සමාජය ගත්තොත් සෝවියට් දේශයට අයිති වෙලා තිබුණා මේ කිර්ගිස්තාන් කියන රටක්. එතකොට අපි දන්නවා ස්තාන් කියලා රටවල් කීපයක් තියෙනවා. ඇෆ්ගනිස්තාන්, කිර්ගිස්තාන්, ටජකිස්තාන්, උස්බෙකිස්තාන්, තුර්ක්මෙනිස්තාන් කියලා මේ ඉස්ලාම් ධර්මයත් එක්ක ගැට ගැහිච්ච අරාබි සංස්කෘතියත් එක්ක එහෙම නැත්නම් ඔටෝමන් අධිරාජ්‍යයත් එක්ක ගැට ගැහිච්ච රටවල් සමූහයක්. පසු කාලීනව මේක රුසියානු අධිරාජ්‍යයේ යටත් විත්තයක් බවට පත් වෙනවා. එතකොට මෙහෙම යටත් විත්තයක් බවට පත් වෙලා මේ සමාජයට උරුම වෙලා තියෙන්නේ ගොඩක්ම සාම්ප්‍රදායික සමාජයක්.. අධ්‍යාපනය, තාක්ෂණය, කාන්තා අයිතිවාසිකම්, ළමයින්ට තියෙන නිදහස ඉතාම සීමා වෙලා තියෙනවා. ඒ වලට ඔවුන්ගේ සංස්කෘතික ආගමික පසුබිම ගොඩක් බලපාන්න ඇති. එතකොට මේ සෝවියට් දේශයේ 1917 විප්ලවයක් කරාට පස්සේ මේ ස්ථාන් කියන රටවල් ටික මේ අරාබිකරණයත් එක්ක ගැට ගැහිලා තිබුණ රටවල් වල ලොකු පිබිදීමක් එනවා. එතකොට මේ ගුරු ගීතය පොතේ දැන් අපි ගොඩක් කියවන්නේ අල්තිනයි දුෂින්ගේ ප්‍රේමය ගැනනේ. හැබැයි මේක ඇතුලේ වෙන තව සමාජ පරිවර්තන කතාවක් තියෙනවා. එතකොට ඒකේ ඇතුලේ කතා කරන්නේ අර පැරණි සමාජයේ. ඒ කියන්නේ ගැහැණුන් ඉගෙන ගන්න ඕනේ නෑ නේ. කාන්තාවට අධ්‍යාපනය අයිති නෑ. කාන්තාව වයස අවුරුදු 17 16 වෙනකොට කසාද බඳින්න ඕනේ. එහෙම නැත්නම් කාට හරි දීලා දාන්න ඕනේ කියලා මේ හිතන මේ සමාජ මනෝභාවයෙන් මුදවලා ගැහැණියකට මහාචාර්යවරයෙක් දක්වා යන්න පුළුවන් කියන මේ කතාව තමයි අපේ මහාචාර්යතුමාත් ඉන්නවා. මේ කතාව තමයි මේ ගුරු ගීතය ඇතුලේ තියෙන්නේ. දැන් මට මේක මේ කියනකොටත් මේ මතක් වුණේ මුල් කාලේ මම ගුරු ගීතය පොත කියවන්න ගත්තමත් මම හිතුවා මේක මේ ප්‍රේම කතාවක් නේ කියලා පොඩ්ඩක් පිටු දෙක තුනක් කියවලා පැත්තකට තියලා ආපහු කිව්වා මේ කතාව. එතකොට ඒක ඇතුලේ තමයි මට හම්බෙන්නේ මේ දුෂෙන් කියන ගුරුවරයාගේ භූමිකාව. දැන් ඇත්තටම අද ගත්තත් අපේ සමාජයේ මේ ගුරු භූමිකාවට ලොකු වටිනාකමක් තියෙනවා. දැන් මට හිතෙනවා සමහරවිට මේ දුෂෙන් වගේ ගුරුවරු නැති ප්‍රශ්නයක් මේ රටට තියෙනවයි කියලා මේ කතිකාචාර්යතුමා ඉන්න තැන. ඒ කියන්නේ ඉතිහාසයේ හිටිය අපිට දුෂෙන් පරපුරේ ගුරුවරු. ඒ ගුරුවරු 71 අරගලයේ ගත්තත් 71 කැරැල්ලේ වැඩිපුරම ඉන්නේ ගුරුවරු. මං හිතන්නේ මං 88 89 ගත්තා මේ පහුගිය කාලේ වෙච්ච ගොඩක් අරගල ගත්තම අරගලවල ගොඩක් හිටියේ ගුරුවරයා. මොකද ගුරුවරයාට තිබුණා මේ සමාජය ඇත්තටම වෙනස් කරන්න උවමනාවක්, අවශ්‍යතාවයක්. ඒ ඇතුලේ ජීවිත කැපකිරීමේ ඉඳන් මේ දක්වා මේ ගුරුවරයා ලොකු භූමිකාවක් කරලා තියෙනවා. ඒ වගේම මං හිතනවා මේ සමාජය ඇත්තටම අපි වෙනස් කරනවා නම්, මේ සමාජය ඇත්තටම පරිවර්තනය කරනවා නම් ඒකේ මහා භූමිකාවේ පෙරගමන්කරුවා වෙන්න ඕනේ ගුරුවරයා. එතකොට මේ ගුරුවරයා ගැන තමයි මේ දුයිෂෙන් කියලා චින්ගිස් අයිත්මාතව් එදා සෝවියට් දේශයේදී මේ කෘතිය ලියන්නේ. ඉතින් ඒ කෘතිය මං හිතන්නේ විශේෂයෙන්ම ඈත පෙරදිග කලාපයේ ලොකු ප්‍රසිද්ධියකට ලක් වෙනවා. මොකද ඒ කාන්තාවක් නිදහස, ඒ කාන්තාවට ඒ පැරණි සමාජයෙන් අලුත් සමාජයට යන්න ලොකු මාවතක් තනනවා මේ පුංචි කෘතිය. ඉතින් ඒ වගේම තමයි මං හිතන්නේ මේ කෘතියත් එක්ක සිනමා පටයක් රුසියාවේ නිර්මාණය වෙනවා. ඒ සිනමා පටයත් ඉතාම ප්‍රසිද්ධියට පත් වෙනවා. ඒකත් එක්ක දැදිගම රුද්‍රිගු මහත්මයා සෝවියට් දේශයේ 1965 විතර වෙනකොට මේ කෘතිය සිංහලට පරිවර්තනය කරනවා. දැන් රුසියන් භාෂාවෙන් මේකට කියන්නේ පියෙර්වේ උචීතෙල්. අපි සිංහලට ගත්තොත් පළමු ගුරුවරයා. නමුත් අපි අපේ සාහිත්‍යයෙන් මේක ගුරු ගීතය බවට පත් කරනවා. මේකේ පළමු ගුරුවරයා කියන එකේ ලොකු බරක් තියෙනවා. මොකද ඒ මේ කුරුකුරේව කියන ගමට මේ කවුරුත් නැති ගුරුවරයෙක් පාසලක් නැති ගමට සෝවියට් විප්ලවයෙන්, ඒ කියන්නේ මේ සෝවියට් දේශයේ විප්ලවය වුණාට පස්සේ තරුණයෝ නැගිටිනවා. තරුණයෝ නැගිටලා කියනවා මේ සමාජය වෙනස් කරන්න ඕනේ. එතකොට මේ දුයිෂෙන් කියන තරුණයා ඇත්තට ගුරුවරයෙක් නෙවෙයි. මේ අපි කියන විදිහට බියඩ් එකක් කරලා කැම්පස් එකේ උපාධියක් අරගෙන ගුරුවරයෙක් වෙන්න එහෙම ගුරුවරයෙක් නෙවෙයි. මේ තරුණයාට උනන්දුවක් තියෙනවා සමාජෙ පෙරලන්න. එයා බලනවා මට කොහොමද සමාජය හදන්න පුළුවන්. මං ගුරුවරයෙක් වෙන්න ඕනේ කියලා ඈත ගමකට ගිහිල්ලා අශ්වගාලක් හොයාගෙන ඒ අශ්වගාල ඉස්කෝලයක් දාලා ඔන්න අල්තිනාය ඉස්කෝලේට ගේනවා. ගෙනල්ලා මේ සමාජය පරිවර්තනය කරන්න ඔහු ලොකු වැඩ කොටසක් කරනවා. ඉතින් මං හිතන්නේ මේ දුයිෂෙන් පරපුරේ ගුරුවරු අදත් අපිට ඕනේ. දැන් ඇත්තටම මේ වෙලාවේ මං හිතන්නේ මේ 77 අපේ විවෘත ආර්ථිකයත් එක්ක හැදිච්ච සමාජයේ දුයිෂෙන් පරපුර වෙන තැනකට ගෙනිහිල්ලා තියෙන්නේ. අදටත් මේ සමාජයේ මේ දුයිෂෙන් පරපුරේ ගුරුවරු ඉන්නවා. අපිට ඒක වෙනම සමාජ ආර්ථික තැනකදී කතා කරන්න පුළුවන් වේවි. හැබැයි අපි විශ්වාස කරනවා මේ සමාජය වෙනස් කරනවා නම් ගුරුවරයාට මහා භූමිකාවක් තියෙනවා. ඒ මහා භූමිකාව ඇතුලේ සමාජය පරිවර්තනය කරන්න පුළුවන්. අදත් අපි සමහර වෙලාවට මේ පාර්ලිමේන්තුව ඇතුලේ පක්ෂ වලින් මේ රට හදන්න පුළුවන් කියලා හිතනකොට ඇත්තටම ඔය ඔක්කොම අමතක කරලා දුයිෂෙන් පරපුරේ ගුරුවරු 1000ක් හදාගත්තොත් මේ රටේ මං හිතනවා මේ රට යහපත් තැනකට ගෙනියන්න පුළුවන් වේවි කියලා. ඉතින් මේ වගේ විග්‍රහයක් තියෙන්නේ. අපි එහෙනම් ඉදිරියට මේ වැඩ කරන් යන්න මයික්‍රොෆෝනේ බාර දෙන්න. බොහොමත්ම ස්තුතියි. පුතේ. පුතේ. ඔයාලගේ තාත්තා. මම හොඳට දන්නවා. මගේ පුතා තමයි මතක් වෙන්නේ. මම දකින්නකොට. ඇත්තටම ඔබ පූජකයෙක්ද? මොකද අපිට ඉස්සර ඉගැන්වුවේ පූජකවරු. නෑ. මං පූජකයෙක් නෙමෙයි. හැබැයි මං කාලයක් හමුදාවේ හිටියා. මං කොමියුනිස්ට් කාරයෙක්. සමාජය වෙනස් වෙන්න ඕන කියන එක මං විශ්වාස කරනවා. ඔබ වැඩි නෙවෙයි. මං ටිකක් ඉගෙනගෙන තියෙනවා. මාව මෙහෙට එව්වේ කොමියුනිස්ට් සංවිධානය. ඔව්. දැන් ඉතින් ඔබ හදන්නේ මේ ගමේ ඉස්කෝලයක් දාන්න. මේ ගමේ කවදාවත් ඉස්කෝලේ තිබුණේ නෑ. ඉස්කෝලයක් කියන එක අපිට හීනයක්. එයාගේ විප්ලවයේ සිද්ධ වෙලා යුද්ධයට ගිහිල්ලා තමයි. මගේ පුතා. මගේ රසික. මං කොමියුනිස්ට් කාරයෙක්. සමාජය වෙනස් වෙන්න ඕන කියන එක මං විශ්වාස කරනවා. මං ආවේ ලොකු සැලසුමක් තමයි. මං මේ ගමේ ඉස්කෝලයක් පටන් ගන්නවා. මේ පේන අස්ස ගාන ඔය අස්ස ගාන මං ඉස්කෝලයක් කරනවා. ඉස්කෝලයක් කරන්න මට මේ ගමේ තියෙන හොඳම තැන ඕක. ඕකේ අයිතිකාරයෝ දැන් නෑ. ඒගොල්ලෝ යමක් කමක් තියෙන උදවිය. ඒගොල්ලෝ ඈත කඳු කරකට ගිහිල්ලා. එයාලා දැන් ආයේ එන්නේ නෑ. ඒක නිසා මං ඔය අස්ස ගාන පාසලක් කරනවා. ඒක තමයි මගේ සැලසුම. හැබැයි මට ඒකට උඹලා ඔක්කොගෙම උදව් ඕන. ඔව්. කොහෙද යන පිස්සෙක්? මේ නම් ඇවිල්ලා ඉන්නේ ගම හදන්න නෙමෙයි. ඉස්කෝල විනාශ කරන්න ආපු එක. මොකද කියන්නේ? විහිං නයින්න හදන එකෙක් කොහොමද සමාජ වෙනස් කරන්නේ? ඒක නෑ බෑ. උඹලගේ ළමයින්ට උගන්නන්න තමයි මාව මෙහෙට එව්වේ. ඉතින් මම මේ වැඩේ කොහොම හරි කරන්න. ඔව්. මට ඒකට උඹලා හැමෝගෙම උදව් ඕන. උදව්? ආවා මෙතන උදව් ඉල්ලගෙන. කරගන්න දෙයක් තමුන් තනියෙන් කරගන්න එකයි ඇත්තේ. මේ ගමට ඉස්කෝල ඕනේ නෑ. අපේ ළමයිට අධ්‍යාපනය ඕනෙත් නෑ. අපෙන් උදව් බලාපොරොත්තු වෙන්න එපා. අපි ඕවට නෑ. තේරුණාද? ආවා මෙතන ඉස්කෝල දාන්න. මේ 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 මට මේ කිසි දෙයක් තේරෙන්නේ නෑ බං. එක්කෝ මේ අපිට තේරෙන්නේ උඹලට පිස්සු. එහෙමත් නැත්තම් මේ මූට පිස්සු. එහෙමත් නැත්තම් මට පිස්සු. ඕන එකක් අහගන්න ඉන්න. මං යනවා. ඒක වෙනස් කරන්න ලේසි නෑ. ඉස්කෝලයක් තිබිච්ච නැති ගමක් මේක. ඉස්කෝලයක් තිබුණේ නෑ. අස්ස ගාලා දාගෙන අපේ පවුල් වල තරුණයෝ යුද්ධෙට ගියා. ගෑනු ළමයි ඌ අරන් ගියා. රහස්‍යය. එහෙම ගම. මට වෙනස්. කරන්න පුළුවන් කියලා මං හිතන්නේ නෑ පුතේ. ඔබ සැලෙන්න එපා. ඔබ සැලෙන්න එපා. මේ මේ ගමට ඉස්කෝල ඕනේ නෑ. පැත්තකට වෙලා හිටියා නම් හොඳයි. මේ ආපු විදියකට වැඩක් බලාගෙන යන එකයි තියෙන්නේ. මෙතන මේ පාඩුවේ ඉන්නේ නැතුව වයසේ හැටියට පාඩුවේ ගෙදරට වෙලා ඉන්න එකයි තියෙන්නේ. වාද කරන්න. ඔයගොල්ලෝ ඔක්කොම බලන්න. මට පුළුවන් මේ වැඩේ කරන්න. හරි වැඩක්. වාඩි. කවුද යකෝ කුරා? මට ඕක අවුනොත් මම ඔක කියනවා. මේ මට ආරංචි වුණා මේ ඕක මේ අධ්‍යාපනයේ මොකද්ද වෙනසක් කරන්න යනවා කියලා. ඕක කරන අධ්‍යාපනයේ අනිත් එක ඕක දාන ඉස්කෝලේ. මං ආවේ ඕකගේ අප්‍රාස අහන්න නෙමෙයි. අර අම්මා අප්පා නැති කෙල්ල මෙන්න මේ පැත්තට ආවා කිව්වා. ඒ කිව්වේ මේ අල්තිනා. ඒ අම්මා අප්පා නෑ. හදාගන්නේ අපි. මං ආවේ ඔය කෙල්ලගේ කණෙන් ඇදගෙන එකගෙන යන්න. නැතුව අර හාදියාගේ අප්‍රාස අහන්න නෙමෙයි. අල්තිනා අපි මේ කණ්ඩ බොණ්ඩ දීලා හදන කෙල්ල. අල්තිනා ඔය හා මේ වරේ යකෝ උඹ දැන් මේකට කන්න දෙන්නේ? බලන්න අහකට මේ වරේ. යන්න යන්න. අම්මා අප්පා නැති කෙල්ල. මේකට කන්න බොණ්ඩ දීලා හදන්නේ අපි. අපි තියෙන විදිහට වැඩ. මර යන්න. අම්මා අප්පා නැති කෙල්ල. අපිත් දැන් යන්න. යන්න. ඒ උනේ එනවද යන්න? පුතේ. පුතේ උඹ ඔක්කොම ගියා. මං නැවතුණා. මං නැවතුණා. ඔබ වෙනුවෙන්. අලුත් පරම්පරාව වෙනුවෙන්. අපේ කාලේ දැන් ඉවර වෙගෙන යනවා. මේ තරුණයන්ගේ කාලේ වෙනස් වෙන්න ඕන කාලේ. උඹලා තමයි සමාජ වෙනස් සමාජ වෙනස් කරන්න ඕන. අපි ඉන්න හිටින්න තැනක් නැත්තම් එන්න අපේ ගෙදර. මායි මගේ තාත්තේ අපි දෙන්න විතරයි ඉන්නේ. දරුවෝ නෑ. දරුවෝ යුද්ධෙට බිලි වුණා. ඔක්කොම බිලි වුණා. අපි එන්න පුතේ, එන්න අපේ ගෙදර. අපේ ගෙදර එන්න. ඒ අපි යමු පුතේ. මගේ අස්සයත් ඕන නම් දෙන්න. මගේ අස්සයත් දෙන්න. මට කීරියක්වත් එපා. එන්න පුතේ. එන්න පුතේ. මේ රට පෝෂණය කරන්නට, ඒ වගේම දැනුමෙන් සන්නද්ධ කරන්නට, මේ රටෙහි සුවිශේෂී වෙනසක් දකින්නට ආසා කරන එවැනි මහා ගුරු පරපුරක් අපට හිටියා. මම හිතන්නේ සමාජයක් සෝදාපාලුවට ලක් වී ඇති විටක එය නැවතත් ප්‍රතිසංවිධානය කරන්නට ගුරුවෙකුට අවස්ථාවක් ලැබෙනවා නම් මම හිතන්නේ එය ලිහිසි පහසු වන්නේ නැහැ. ආදරණීය මිත්‍රවරුනි, මේ ගුරු ගීතයේ මීළඟ භූමිකාව වන්නේ ගුරු භූමිකාවේ වැදගත්කම පිළිබඳව අප කතාව රැගෙන යන්නට සූදානම් වනවා. ඒ සඳහා මා ගෞරවයෙන් යුතුව ආරාධනා කරනවා ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ මහාචාර්ය ගාමිණී රත්නශ්‍රී මැතිතුමනි ඔබතුමන්ට. මහාචාර්යතුමනි, අද වගේ පරිසරයක සහ එදා සෝවියට් රුසියාව තුළ පැවති තත්ත්වය පිළිබඳව අපි දැක්කා. ඉතින් ඒ තත්ත්වයත් සමග මේ ගුරුවරයාගේ භූමිකාව සහ නූතන ගුරු භූමිකාව සහ මේ සුවිශේෂී කතා වස්තුවේදී අපිට කියවෙන ගුරු භූමිකාව පිළිබඳව මා කැමති ඔබතුමාගෙන් දැනගන්නට. ඔබතුමා. බොහොම ස්තුතියි. ගුරු ගීතයේ එන ගුරුවරයා. පිළිබඳව මා යම් ප්‍රමාණයකට දැන සිටියා. එවැනි ගුරුවරු මේ පින්බිම තුලත් ඕන තරම් ඉඳලා තියෙනවා, දැනටත් යම් ප්‍රමාණයක් ඉන්නවා. මා පළමුව යමක් ප්‍රකාශ කළ යුතුයි, විශේෂයෙන්ම අපේ විදුර අබේනායක සූරීන් ප්‍රධාන කොට ඇති විද්වත් මණ්ඩලය මා ඉතාම ආදරයෙන් පිළිගන්නවා, ඒ වගේම අවසර පතනවා. මා යමක් පැවසිය යුතුයි පළමුව මේ සමාජ ක්‍රමය වෙනස් කරන්නට මං හිතනවා විශාල ගුරුවරයෙක් වශයෙන් තමයි මා දකින්නේ. අප දන්නා ඉතිහාසයේ සමාජය යහපත් අතට ගෙන යන්නට, යහපත් පරිවර්තනයක් කරන්නට විශාලතම කැපවීම කරපු අපේ හදවතේ මහා වීරයාගේ පුත්‍ර රත්නය තමයි මේ ඉන්නේ. මං හිතන්නේ මාර පුදුමාකාර ආඩම්බරයක් ඇති වෙනවා, මට නම් රෝම උද්ගමනය වෙනවා ඒ ලේ පරපුර දකිනකොට. ඒ වගේම එතුමගෙන් අවසරයි, විශේෂයෙන්ම අද අපේ යුගයේ භාෂණ හැකියාව අතින් මා පිළිගන්න ඉතාම ඉදිරියෙන්ම ඉන්න කෙනෙක් අපේ තරිඳු සහෝදරයා. එතුමා ඇතුළු සෑම සියලු දෙනාගේම අවසරයි. මං ටිකක් සංවේදී වැඩි චරිතයක්. බොහොම පොඩ්ඩෙන් කඳුල උපදින කෙනෙක්. නමුත් බය කියන එකත් එච්චර හඳුනන්නෙත් නැති කෙනෙක්. නමුත් අපට අවශ්‍යයි මේ ගුරු ගීතයේ ඉන්න ගුරුවරු ටිකක් සකස් කර ගැනීම. උයිඳු විජේවීරයන් ප්‍රකාශ කළාක් මෙන් දහසක් නොව දසදහසක් ලක්ෂ සංඛ්‍යාත හදාගත්තොත් හොඳයි කියලා අපිට හිතෙන තවත් සවිමත් විදියට. මා දකින ගුරුවරයා පෙරදිග සාහිත්‍යයේ ගව් කියලා කියන්නේ ගෞරවාර්ථේ. ගු කියලා කියනවා අපි සාමාන්‍යයෙන් අඳුරට. රු කියලා කියන්නේ දුරු කළා වූ කියන එක. අඳුර දුරු කරන තැනැත්තා තමයි ගුරුවරයා කියලා කියන්නේ. අද බොහෝ ගුරුවරු අවාසනාවකට මෙන් මුදල පසුපස යන ගුරු භූමිකාව කෙලසගත්තු අය තමයි බහුතරයක් ඉන්නේ. මට මතක් වෙනවා අපේ තරිඳු මැතිතුමා දන්නවා සුභාසිත රත්න භාණ්ඩාගාරය කියලා පොතක් තියෙනවා, මහා උපදේශාත්මක කාව්‍යයක්. මම මස්තකයේ තියන් වන්දනාමාන කරන්න තරම් ගෞරවයක් තියෙන ග්‍රන්ථයක් මේ. බොහෝ සිලෝ මං කටපාඩම් කරලා තිබෙනවා. එහි සිලෝවක් තියෙනවා බහවෝ ගුරවක් සන්ති සිස්ස විත්තා පහාරකා දුර්ලභෝහි ගුරුර් ලෝකේ සිස්ස චිත්තා පහාරකා. ලෝකේ බොහෝ ගුරුවරු බහවෝ ගුරවක් සන්ති, බොහෝ ගුරුවරු සිටිනවා. සිස්ස විත්තා පහාරකා, විත්තා යනු ධනයයි. සිසුන්ගේ අතමිට සූරා කන ධනය පැහැර ගන්නා වූ ගුරුවරුයි බහුතරයක් ඉන්නේ, වැඩි හරියක් ඉන්නේ. දුර්ලභෝහි ගුරුර් ලෝකේ, බොහොම දුර්ලභයි ලෝකෙහි ගුරුවරු, ඉතාම අතලොස් අය ඉන්නේ. සිස්ස චිත්තා පහාරකා, අතන විත්තා මෙතන චිත්තා. සිස්ස චිත්තා පහාරකා, හෘදය සංවේදී, ඒ වගේම සිත පැහැර ගන්නා වූ, සිත් ආකර්ෂණය කරන්නා වූ ගුරුවරු බොහොමත්ම අඩුයි. ගුරුවරුන්ගේ ගොඩක් ගුරුවරු ඉන්නේ සිසුන්ගේ අතමිට සූරා කන ධනය පැහැර ගන්නා වූ අය. ඒ අතරත ඉතාම අතලොස් අය ඉන්නේ ගුරුවරුන්ගේ සිත් ආකර්ෂණය කරන මුදල් පසුපස හඹා නොයන ගුරුවරු අප දැකලා තියෙනවා අපේ ජීවිත කාලය තුළ මේ භූමිය තුළ. ඒ අනුව බැලුවහම මට හිතෙනවා ගුරුවරයා තමයි දැන් අපේ මේ ගුරු ගීතය කියන එක රසියන් බසින් මුල් ගුරුවරයා කියලා අපේ උයඳු මැතිතුමා කිව්වා. බුදුහාමුදුරු දේශනා කළා තියෙන්නේ පුබ්බාචාර්ය මුල්ම මුල් ගුරුවරයා අම්මා තාත්තා දෙන්න කියලා. අම්මා තාත්තා දෙන්න. පුතේ කන්නේ මෙහෙමයි, බොන්නේ මෙහෙමයි, ඉඳින්නේ හිටින්නේ මෙහෙමයි ආදී වශයෙන් ඒ සියල්ල මූලික පාඩම උගන්වන්නේ අම්මා තාත්තා. ඊට පසුවටයි අපි ගුරුන් හමුවට යන්නේ. ගුරුවරයාට විශාල කාර්යභාරයක් කරන්න පුළුවන්. අම්මා තාත්තට වඩා පැහැදිලිවම ගත්තොත්. සමාජීය වශයෙන් පැතුරුණු ගෞරවයක් දැක්විය යුතු, ආදරයක් දැක්විය යුතු විශාල කැපවීමක් කරන ගුරුවරයා තමයි නියම ගුරුවරයා. මොකද අම්මා තාත්තා බැඳිලම ඉන්නව දරුවන්ව ආරක්ෂා කරන්න ලේ උරුමෙන්. නමුත් ගුරුවරයා එහෙම බැඳීමක් නෑ. ඒ බැඳීම ඇති කරගන්නවා කියලා කියන්නේ විශාල ආධ්‍යාත්මික ගුණයක්. ඒ ආධ්‍යාත්මික ගුණය පිරිහෙලා ගන්නවා කියන්නේ ලෙහෙසි පහසු කාර්යයක් නොවේ. අන්න ඒ නිසා අප මේ ගුරු ගීතය හරහාවත් හොඳ ගුරු පරපුරක් සකස ගන්නට අපි උත්සාහ දරමු. ඒ නිසා මුදල් පසුපස නොයන මේ සමාජ ක්‍රමය යහපත් අතට පරිවර්තනය කරන්නට පුළුවන් යුග පරිවර්තකයන් බවට ගුරු පරපුර පත් කර ගමු. ඒ කාර්යභාරයේ මුල් පියවර ලෝක මට්ටමින් තබා තිබෙනවා අපේ උවිඳු විජේවීරයන්. ඒක මා කියන්නේ වෙන කිසිවක් නිසා නෙවෙයි. ලෝකෙට විශාල පාලමක් තනන්න පුළුවන් දෙයක් තමයි මේ ජනප්‍රිය බුදු සමයෙන් තොරව ප්‍රායෝගික බුදු සමය ඉදිරියට ගන්න පුළුවන් නම්. දැන් එතුමා ප්‍රසන්ටේෂන් එකක් කරලා තිබුණා රුසියාවේදී. ඒ ප්‍රසන්ටේෂන් එක ලෝක මට්ටමින් බොහෝ විශ්වවිද්‍යාලවලට ගිහිල්ලා එතුමා කළා. මම දකින්නේ මෑත යුගයේ බුදුදහම ලෝකයට ගෙනියපු පුරෝගාමී මෙහෙවරක් කරපු කෙනෙක් තමයි උයිඳු විජේවීරයන්. ඒක කරන්න ඕන. මොකද අන් සියලු දෙනා ඒකරාශී කරන්න හොඳම පාලම තමයි බුද්ධ ආගම. හැබැයි ඒකේ ප්‍රායෝගික පැත්තයි ගන්න ඕන. මේ රටේ බිහි වෙච්ච අන්‍ය ආගමික පූජක උතුමන්ලා පිළිගන්නවා. ඒ කියන්නේ ශාස්ත්‍රීය අධ්‍යයනයක් තියෙන ගැඹුරු දැනුමක් තියෙන බුද්ධිමත් අය සැලකෙන සියලුම පාහේ අන්‍ය ආගමික පූජක උතුමන්ලාත් පිළිගන්නවා බුද්ධ ආගම මේ රටේ මුලින් ව්‍යාප්ත නොවන්නට වෙන කිසිම සංස්කෘතියකට, කිසිම ආගමකට, කිසිම ජාතියකට ඉඩක් ලැබෙන්නේ නෑ කියලා. ඒ නිසා ලෝකය සාමකාමීව පවත්වන්න නම්, සියලු ජාතීන් ඒකරාශී කරන්න නම්, සියලු සංස්කෘතීන් එකතු කරන්න නම් බුදුදහමේ ප්‍රායෝගිකත්වය අපි ගේන්න ඕන, බෞද්ධ දර්ශනයේ යථාර්ථය ලෝකෙට ගෙනියන්න ඕන. එහි පළවෙනි පියවර තැබීම හා සම්බන්ධයෙන් මෑත යුගයේ ලෝකයට, විශ්වයට යථාර්ථවත් බුදුදහමේ ප්‍රායෝගික හරය හඳුන්වා දීමේ පුරෝගාමී මෙහෙවරෙහි යෙදුනේ අපේ උවිඳු විජේවීරයන්. එතුමන්ට මගේ උපහාරය පිරිනමමින් මා නතර වෙනවා. බොහොම ස්තුතියි. මහාචාර්යතුමනි, මම හිතන්නේ එතුමනුත් ගුරුවරයෙක්. ඒ ගුරුවරයා දකිනවා සමාජය. ඒ නිසා හැම දෙයක්ම සංස්කරණය කරමින් නොදකින ලෝකය නැවතත් පැහැබර කරන්නට ගුරුවරයෙකුට හැකියාව තියෙනවා. බෙහෙවින් ස්තුතියි මහාචාර්යතුමනි ඔබතුමන්ට. අපි නැවතත් සූදානම් නර්තනයන් සමගින් එකතු වන්නට. ආයුබෝවන් ගෑනු ළමයිට දෙයියන්ගෙම පිහිටයි. ඉතින් මේ වෙලාවේ ගෙදර කවුද ඉන්නේ? ගුරුතුමනි, එන්න වාඩි වෙන්න. හරි නෑ. නැන්දම්මයි මාමයි ගෙදර ඉන්නවා. අපි මෙහෙන් ඉන්නම්. පුතා ගැන කතා කරන්න. නැන්දා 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 ගුරුතුමනි, ඇවිත් වාඩි වෙන්න. හරි, කාරේ නෑ. මේ දැරිවිගේ වයස කීයද ඇත්තටම? මට ඇහුණා. මොකටද වයස? නෑ. කසාදෙට තව කල් තියෙනවා. නෑ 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 නෑ. මම මේ හිතන්නේ මේ දැරිවියගේ නැන්ද වෙන්න ඇති. ඉතින් නැන්දා කලබල වෙන්න කාරි නෑ. අපි ආවේ වැදගත් කාරණාවක් ගැන කතා කරන්න. එහෙමනේ? ඔව් ඔව්. ඉතින් අපි මේ ගමේ අලුත් ඉස්කෝලයක් පටන් ගන්න හදනවා. ඒ ඉස්කෝලේටත් මේ දැරිවියට එන්න කියන්නයි අපි ආවේ. ඔහෙ පලයන් ඉස්කෝලේ ඇහුවෙත් අද. මේ ගමට කවදාවත් ඉස්කෝලේ තිබුණේ නෑ. තමුන් තමුන්ගේ වැඩක් බලාගෙන යනවද මෙතනින්? කලබල වෙන්න එපා. ගුරුතුමා කියන්නකෝ විස්තරේ. මෙහෙමයි. අපි මේ ඉස්කෝලේ පටන් ගන්නවා මේ ගමේ ඉන්න හැම දරුවෙක්ම එකතු කරලා. මේ දැරිවිය අසරණ වෙලා තින්නේ ඇගේ වරදින් නෙවෙයි. ඔය කාගේත් නූගත්කම නිසා. මුලින්ම අපි මේ නූගත්කම පරාජය කරන්න ඕන. අපි මේ නූගත්කම ජය ගන්න ඕන. ඔව්. මේ ළමයි හැමෝටම ඉගෙන ගන්න ආසාව ඇති. වැඩිහිටියෝ හැටියට අපි ඒකට ඉඩ සලසන්න. ඇයි? කොහෙවත් නීති රීති පනවලා තියනවද? ළමයිට ඉගෙන ගන්න බෑ කියලා. තමුන්ගේ නීති මට අවශ්‍ය නෑ. මං වැඩ කරන්නේ මගේ නීතියට අනුව. මට අණ දෙන්න එන්න එපා. මාත් හොඳට යමක් කමක් දන්න ගෑණියක්. මෙහෙමයි. අපි හැමෝටම නීතිය එකයි. මේ ළමයිට ඉගෙන ගන්න ආසාව තියෙනවා. ඒකට අපි ඉඩ සලසන්න ඕනේ. එහෙම ආසාව නැති කරලා ඒකට ඉඩ ලබා නොදුන්නොත් අපි මේ හැමෝටම විශේෂයෙන් තමුන්ට මං නීතිය ක්‍රියාත්මක කරනවා. එච්චරයි. කොහේ ඉඳලා ආපු ලොක්කෙක්ද? මන්ට නීති දාන්න. ඉන්න හිටින්න තැනක් නැති පාදඩේද කොහෙද? කට වහගෙන තමුසේ මෙතනින් යනවා. මට වැඩ තියෙනවා. මම මේ ඊයේ රෑ ඉඳලම පිටි කොටනම ඉවර යන්න. ඒකට මේකි. ගෙදර කිසිම වැඩක් කරන්නේ නෑ. ඉස්කෝල හොඳයි කාලකන්ණින්ට අපරාධකාරීන්ට. මොකද්ද මෙතන ප්‍රශ්නේ? මට ටික ටික ඇහුණා. මං දන්නවා කාගේද වරද්ද කියලා. ඔය ගෑණි ළඟක තියෙන එනවා මටත් අණ දෙන්න. ඈ? ඈ බොල ගෑණි. උඹ කවදා ඉඳලාද මේ ගෙදර ලොක්කා වුනේ? හා? උඹ කවදා ඉඳලාද මට අණ දෙන්න ගත්තේ? ඇයි? ඇයි මේ ගෙදර පිරිමියෙක් ඉන්නවා කියලා දන්නේ නැද්ද? මං දන්නවා. මං දන්නවා. මේ උන්නේ මං දන්නවා. කෂ්බීන්ගේ පුතා ඉස්සර හමුදාවේ හිටියා. ඒත් මේ යාළුවා මම දන්නේ නෑ මේ ඉගෙන ගන්නවා උගන්වනවා කියන දේවල් ගැන. කොටින්ම කිව්වොත් ඔය අධ්‍යාපනය කියන ඔය ස්වරිභාවය සමූහ ඔබ තේරෙන්නේ නෑ යාළුවා. මං දන්නේ මෙච්චරයි. මේ කෙල්ලගේ අම්මා තාත්තා නෑ. මොනවාරි කෙල්ල. හදාගන්නේ අපි. තමුසෙට ඕනේ නම් මේ කෙල්ල අරගෙන යන්න පුළුවන්. එහෙමත් නැත්තම් යාළුවා උගන්වන්න පුළුවන්. එහෙමත් නැත්තම් තමුසෙට පුච්චලා කන්න පුළුවන්. මෙහෙම අරගෙන පලයන්. මම කියන්නේ තමුසෙට ඕනේ නම් මේ කෙල්ල අර පොඩේ. තමුසෙට ඕනේ නම් මේ කෙල්ල අරගෙන පලයන්. හරි ෂෝක්. කුරුළු තට්ටුවට අත්තට ලැබුණා වගේ තියෙයි. එතකොට කවුද මේ ගෙදර වැඩ කරන්නේ? මමද? ලිප පත්තු කරන්නේ කවුද? මිදුල අතු ගන්නේ කවුද? එතකොට තමුසේ කළ දෙනවද? යසයි. මේ ගෙදර ඔක්කොම වැඩ ටික මට කරන්න වෙනවා. මේ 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 මෙතන වෙන කතාවක් නෑ. මෙතන වැඩ වෙන්න ඕනේ මං කියන විදිහට. එච්චරයි.